चाई रोशान ए विधियट इताम साहसिक दारुणु म्लेच्छ विधियट तमंगे गेदरटम गिहिल्ला अर कुडा दरुवा इदिरिपिट मरला दम्मे ऐ अपि दकिनवा ईट पस्से तिरान अल्लास गिहिल्ला अर ईनिया पोलिस्पतियत् एक्क गिहिल्ला एतन मा सद्यक् दानवा इतिन एहेम मे सद्यक् दान्न हेतुव मोकद ए कियन्ने अपि एक गैन කියන්නේ මෙන්න මේ වගේ අදහසක්. ඒ කියන්නේ දැන් මේ PHI රොෂාන් ගැන මම කියන්නම්කෝ චූටි කැලලක්. මට කෝල් එකක් ආවා මගේ YouTube බලන තරුණයෙක්ගෙන්. එයා මට කතා කරලා කිව්ව තරුණ කියන්නේ මම හිතන්නේ ඔය ඔය රොෂාන්ගේ වයසේ. එදෙන එකට ගෙන ගත්තේ කිව්වා मेरे पी एच आई रोशान क्या इताम होंद इताम विनयगरुक नीति गरुक एहम हेम क्या गन गया हरे म दुखाई मेक मेहम वेन्न विधि हकने हरे मे के मग वो आट पुलवांद मगे मगे तेक् वगे नम ओण मट रूपे ओण हंडिंग वितरक मट की यागन विस्तर यागे या मेन मेम या नीति विरोधी वेड कर मे या होंद के नीति वेड कर मम लंगिम इन हिटिय के विधियट पासल काल मंग याव दिख मट कि मंग मेहम क्यू हेतु मेकाय मंग क्या हेतु द मेवगे मरण या वेपुल कारण अदे का प्रधान जनमाध्य वेदी गुट हो वेन ऊणामेने गुट तमंकरण कार्य निशा मरणे वेपुल हेतु देखाती प्रधान हेतु देखा देख हिंदम मरणे सिद्ध वेपुल इका नीति अकुरट मिस्त गिरी निशा मूते मेकर मू इंकल दाँडी इला मरला मम वीडियो करकिया मट ताम विश्वासवंत मार्गे कि धनुंदुना ओ नडूहबारे कारण मे वाट वेडक सेट्टेन मे पुलांतर एक मंट लंकावे अन्न के इट पस मार किलिंग स्प्री टंग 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 अभी ताम अन्नक यंग विशिपंदाट मनस दाट तीयन ये तत्र रईट अंत मम रिमांड मन दिनगत हेम कपन को वेड़ीतीने तरंग इन्नो कुड़ पेगट ओकरने इन्नो इतनी एक प्रश्न अने हेम हम राज्य कर वेडकरने उगे तर्जने तिबुना प्रश्न या तिबुना नीति विरोधी वेडकरने उंटे उंगे कौर हरियो उंगेकूल हरी मैट वेडदेन एक हरने अतर एक देवनी एक तमाइ दारुणु मेक अरग दारुणु एक दारुणु रटे नीति अक्ने एवेनी निलदारी एक्व हौहरण अक्ने एवेनी निलदारी एक्व हो निलदारी कंडायम करक्षा करगन क्रमवेदि अक्ने एक निशा एक कनगाटु दायक ऐसा ताम जिगुप्सा जनकाय मे कारण तेमाय मुकद मेया होर कंडायम एक मेरयो एक नीति विरोधी वेड करने एगुतु वेला एव काले करल एव एंग सल्ली अरगन प्रयोजन अरगन एक मोहोतक मेया कियनो एको सल्ली वेडियेंग इल्लेनो मुकक्कर हेतुवकिन मे देगुल्लो अतर प्रश्नयक एदिला मेया कियनो नै मीट पस्से उंबट देन्नै मगे सील एक गहला अवसरे कियपु गमन अर पत्ते यका नगिनो යකෝ මෙච්චර කාල මූ අපෙන් ජරාව කාලා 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 දැන් මෙතන නැවතුම් අපි මොකද කරන්නේ අපි කොහොමද මේ බිස්නස් එක මෙතන නවත්තන්නේ අරේ මේ කියලා ඒක උන්ට අනුව සාධාරණයි උන්ට අනුව අපිට අනුව සාධාරණ නැහැ මනුෂ්‍යත්වය අනුව සාධාරණත් නැහැ නීතිය අනුව සාධාරණත් නැහැ උන්ට අනුව සාධාරණයි ඒක ඇයි මේ ජරාව කාලා එහෙම මැරිච්ච ජනමාධ්‍ය වේදිකාව ඉන්නව ලංකාවේ නම් කිව්වේ නැතුවට එහෙම මැරිච්ච පොලිස් නිලධාරියෝ ඉන්නව එහෙම මැරිච්ච ඔය වගේ तमंगे सेवा करपु आय वेन्न पुलवांग मुनाद कस्टम निल दारी वेन्न पुलवांग ओहमोम इन्नो पतकने ये वागे सिद्धि उना मे देखें मुकद रोशान दंगर खता करपु यालोग हेट इन्नां या इताम होंदिंग विनयगरुको जीवत्तेच्च मिनियेक नीतिगरुको एहम नीति विरोधी वेड हो एहम अल्लस गनीम करला नती एक्केने करान नती एक्केने द मम लंका आवे ऐ मंकी इतोटे ओण मिनी तमंग जीवित पारिशंकर कुटमी मनोकर इवगेम तम अपीवागे वात एडितर का मक नती आए ओण तरंग इन्नो अपे लांसु तीलती अपे जीवित
පරදුවට තියලා තමයි මේ වැඩේ පටන් ගත්තේ. රාජපස්සලත් එක්කනේ හැප්පෙන් රාජපස්සල ලාන්සලා සනත් නිශාන්තලා එතට තිස්ස කුට්ටිලා ඔච්චර චණ්ඩික ඔච්චර ඉන්නවද අර මොකද මේ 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 චෝකා මල්ලිලා එහෙම බැලුවත් වැඩි තියනේ උන්නේ. ඉතින් හැමෝම එහෙම නැහැ. ඒක නිසා ඉතාලම පැහැදිලි මේ මොන හේතුවින්ද PHI රෝෂාන් වෙඩි කාලා මැරුණත් ඒක උපවතින ඊනියා නීතියේ වරද නීතිය පවත්න්නේ කැලෑ නීතියක් හැටියට පොලිස් ඇමතියයි ඊනියා පොලිස්පතියයි දෙන්නම නීතියෙන් වරදකරුවන් වූසා චෝදනා ලැබුව අය. ඉතින් මිනිසු නීතිය ගණන් ගනිද? නීතිය ගණන් ගනින්ද මිනිසු? ඕන එකක් කරලා බේරෙන්න පුළුවන් කියලා දන්නවනේ. මෙව්වනේ ඕනේ සල්ලිනේ. ඔය සල්ලි පගා ගත්තයි කියලා ඔය කියන්නේ අර වැල්ලේ දෙයිවල වැල්ලේ හෝටලේ කඩලා දැම්මේ. ඒ කියන්නේ ජරාව ගන්නකම් ඒක තිබුණා. ජරාව දෙන්න බෑ කෝක හෝටලේ කඩලා දැම්මා. දැන් මෙතන මුන්ටත් ජරාව ගන්නකම් මං කියන්නේ ඒක නම් සිද්ධිය ජරාව ගන්නකම් වැඩේ කරන්න දුන්නා මොකක් හරි අවුලක් ඇති වුණා. එතරම් උන්ට එහෙම වෙන කරන්න දෙයක් නැහැ නේ. උන් මරලා දැම්ම මිනිහව. රහසුත් එළි වෙන්න ඉඩ තියෙනවනේ නැත්තම් කියලා. ඒක නම් හේතුව ඈ මම මේ නිකන් මේ හයිපොතටිකල් නිකන් උපකල්පනය කළා මේ කියනවා දේවල්. නීතිම ගරුක නීතියම කරපු නිලධාරියෙක් නම් එයාට ඒකම මැරෙන්න වෙනවනම් එනම් මීට ඉස්සරහට PHI ලට තමන්ගේ රස්සාව ලංකාවේ කරන්න බෑ. මොකද හේතුව? කරන්න බෑ නේද? හරියට කරපු ගමන් අපි කියමු හෝටලයක් ලොකු හෝටලයක් තියෙනවා මෙතන අපිරිසිදුයි මේ මේ නීතිර කළා නෑ වාල දානවා සීල් කරනවා. පවුදරවල වෙඩි දීලා ඊට වැඩි හොඳයි නුංගෙන් ගානක් කරන් ගෙදර යන. හරි හරි මාත්තයා. අපි ඒක හදාගන්න අපි කානු ටික හදාගන්න මේ වගේ හරි මාත්තයා. ආ සන්තෝෂම හති තියාගෙන ළමයි ටික ගන්න රුපියල් 50,000ක් විතර අතේ තියෙන. තියා ඇතිනේ. පඩිය මාසෙකට පඩිය හම්බෙන්නෙත් නෑ එච්චර. right? එතකොට ඔය தත්වෙරදපත් වෙන්නේ එහෙනම් මේ තිරාන් අල්ලස්ගේ ඊනියා පොලිස්පතියගේ දැන් පවතින ඔය යුක්තිය අරවා මේවා ඔක්කොම අන්තිමට යන්නේ ඔතෙන්ටද? මං කිව්වේ මේ මට ඒ PHI රොෂාන්ගේ පාසල් කාලේ මිත්‍රයෙක් කතා කළා. ඔහු කිව්වා ඔහු ගැන විස්තරයක් පෞද්ගලිකව දන්න විස්තරයක් කියන්නම් කියලා. ඉතින් මට කියන්නකෝ සහෝදරයා මේ මං ඔබේ නම ගම ඒ සියලු අනන්‍යතාවය හෙළි කරන්නේ නැහැ. ඔබ කියන්න ඔබ දන්න ඒ PHI රොෂාන්ගේ විස්තරය. ඔව් මම බොහොම ස්තුතියි මත්තේ මොකද මගේ මිත්‍ර රොෂාන්ිට කියන අපේ මිත්‍ර සම්බන්ධය අවුත්තිකට වඩා වැඩි ස්කෝ යන කාර් ඉඳලා යා වෘතියෙන් PHI නිලධාරියෙක් විදිහට සෑහෙන කාර්යයක් වැඩ කළා අවුරුදු 20කට වැඩි පැත්තක්. ඒ කියන්නේ රාජකාරියේ මේක යකට සේවා වෘන්දී වැඩ කරන වෙලාවදීත් අමතරින් එයා මාර හොඳ මිත්‍යාර්ථික්. හරි ඒ වගේ හිතා ගන්න බෙතරම් හොඳ සමාජ සේවකයෙක්. එයා නීතිගරුක පුද්ගලයෙක්ද? නීතිගරුක පුද්ගලයෙක්ද? අන්තිම නීතිගරුක පුද්ගලයෙක්. ඒ කියන්නේ කාගෙන්වත් අල්ලස් ගන්න නැද්ද? කාගෙන්වත් අල්ලස් ගන්න නැද්ද? කොහොමද? කනේ මම එතෙන් දෙන්න සේපල් මාත්. දැන් ඒ අමතරින් එයා වරද ළමයින්ට මාරුම් තාත්ත මාරාදුවේ තාත්තගෙන් සහ මේ ඉතුරු සහෝදර ඉන්නේ සහෝදරට හොඳ සහෝදරයෙක් වුණා. කියන්නේ ඕනෑම මිනිස්සෙක්ට මෙයා කරලා තිබුණේ උදව් විතරයි. මිනිස්සෙක්ට උදව් කරන එක තමයි එයා වින්දනය කරේ. ඔය පාර ඒ කියලා සාමාන්‍ය ඇත්තට ඔ ඊට අමතරින් ඔ සාමාන්‍ය එදිනෙදා අපිට හම්බ වෙන මනුස්සයෙකුට වඩා පුදුමාකාර දේවල් කියන්නේ පාසල සාමාන්‍ය දේවල් වලට ඔ කියන්නේ සෑහෙන දේවල් ගැන එයා දන්නවා. අපි තුම ඉලෙක්ට්‍රොනිකස් ගැන, ඉලෙක්ට්‍රිකල් ගැන, ඊට පස්සේ කම්පියුටර් සයන්ස් ගැන, වාහන හදන ඒ හැම දෙයක්ම කරා. කියන්නේ ඒක අර ඔ කියන්නේ මොකද කියන්නේ ඔ ගෙවල් වයරින් කරන ඒවා කියන්නේ ඒවා කියන්නේ එයාට ඒ කියන්නේ හැම පැත්තකම පැතිරිච්ච නොලෙජ් එකක් තිබුණා. ඒ හැම දෙයක්මත් කරේ මිනිසුන්ට උදව් කරපු දැන් මට හොඳම දේ තමයි මතක අන්තිම ඒ දරුවා කොළඹ ඉස්කෝලේකට යන ප්‍රසිද්ධ බාලිකා විද්‍යාලයකට ඒ යන බාලිකා විද්‍යාලයේ තීජ නිවාසික කාර්යාලයේ තීජ ඔක්කොම කැඩිච්ච ෆෑන්ස් හදලා වොෂින් මැෂින් හදලා ලයිට් වයරින් ඉන්කම්ප්ලීට් වෙච්ච ඒවා හදලා ඒ වගේ අර තමන් දන්න දේෙන් හැමෝටම උදව් කරපු තමයි එන්ජොයි කරේ. ඔව් ඊට අමතර රාජකාරියේදී ඒ වගේ කියන්නේ පළවෙනි දින අවංකකම ඒසා බය නැ මාර නීතිගරුකයි හරියටම නිවැරදිවම ඒ කරපු සේවය කරේ. ඒක හිතා ගන්න බෑ. එයාගේ ඇවිල්ලා හිටපු හැම දිනාම කිව්වේ අන්නේ දේ තමයි.
उदाहरण राजकारी नीतिगारुक වෙනත් පෞද්ගලික තරහකාරෝ ඒ කියන්නේ වෙඩි තියන්න තරම් දැන් අපිට කවුරු හරි ගහන්න පුළුවන් ඒ කියන්නේ ගහන්න පුළුවන් අපිට තුවාලයක් කරන්න පුළුවන් අල්ලපු ගෙදරත් එක්ක රණ්ඩු වුණාම පොලු පාරක් ගහන්න පුළුවන් ඒව වෙන්න පුළුවන් එහෙම නෙමෙයි දැන් මේ ඇවිල්ලා මෙහෙම වෙඩි තියලා මරන්න තරම් මොකක් වෙන්න ඇත්ද කියලා ඔයාලට සැක කරන්නවත් හේතුවක් නැද්ද එහෙම කියන්න හේතුවක් නැහැ ඒත් ඒක සාමාන්‍ය තත්ත්වයක් නෙවෙයි ඒක අනිවාර්යයෙන්ම හොඳට සංවිධානය කරලා කරපු මෙයා කරපු ක්‍රියාකාරකම් නිසා ලොකුටම රිදිච්ච කට්ටියව මට personally feel වෙන එක තමයි ඔක පොඩි කට්ටියක් කරන්න කිසිම හේතුවක් නැහැ මෙයා කරන රාජකාරිය මෙයා හරියට කරා කාටවත් hurt වෙන්න තුන් මෙයාගේ මෙයත් මේ බැටලීම් ලොකුටම කරලා තිනේ ඒත් කිසිම කාගවත් එක්ක එම අමනාපයක් එම කිසිම තිවිච්ච මිනිසෙක් නෙමෙයි. ඒ රාජකාරිය කරලා එයා කරා වුණත් ඒ මිනිස්සුත් එක්ක හිත හොඳින් ඉන්න දන්න. ඒ කියන්නේ හරියටම අර පොළොවේ පය ගහලා ඉන්න දන්න මිනිස්සෙක්. අන්න ඒක තමයි හිතා ගන්න බැරි දෙය. ඒ කියන්නේ මේක ඊට වඩා ලොකු ඊට වැඩිය ලොකු තැනකින් ආපු එකක්. ඉතින් එහෙමනම් වෙච්ච එක තමයි. දැන් ටිරාන් මොකද මෙයා ලොකු කම්පැනිස් වලට තමයි චැලෙන්ජ් කරේ. සෝස් කම්පැනිස් කියලා ලංකාවේ තියෙන සෝස් වල තියෙන කන්ටෙන්ට් එක ඔක්කොම ඇනලයිස් කරලා කියලා ඒවයි තියෙන මෙහෙම මේ මොන විදිහටවත් ගන්න හොඳ නැහැ කියන එක මිනිස්සුන්ට අර දැනුම්මත් කරාට පස්සේ ඕවා රිදෙන කට්ටියක් ඉන්නේ නැති. දැන් ඔය මේ පොලිස් ඇමති පොලිස්පති ගිහිල්ලා එතන ලොකු කතාවක් කරලා ඇවිල්ලා තියෙනවා. ලොකු සංදර්ශනයක් කරා වත් දැන් ලොකු සංදර්ශනයක්. ඔයා හිතන්නේ එයාගේ යාළුවෙක් විදියටත් රොෂාන්ගේ යාළුවෙක් විදියටත් ඒ වගේම සාමාන්‍ය රටවැසියෙක් විදියටත් දැන් නීතිය අකුරටම කරන PHI රොෂාන් වගේ කෙනෙකුට රසාව කරන්න බැයි නම් ඒ විදියට රසාව කරන්න බැහැයි කියලා අනිත් අයටත් හිතුනොත් ඔයා හිතන්නේ මොකක් වෙයිද එතකොට රටට ඒ දේ තමයි මේ වෙලා තියෙන නිසා විහිං පවතින මිනිස්සු පුළුවන් හැමදෙනාම මේ රට අතරලා ගිහිල්ලා තමන් රොෂාන්ට හම්බෙච්ච එයා කරපු නීතිගරුක සේවයට හම්බෙච්ච තෑග්ග තමයි ඔය නීති ඇවිල්ලා වෙඩි තියලා මරලා දාලා ගියේ ඒක දින අනිත් කේරයනකම දේ තමයි එයාගේ පොඩි දරුවගේ ඉස්කෝලේ බාර දෙන දවසේ ළමයාන් ඉස්කෝලේ යන ළමයාව ලෑස්ති කරලා දී තමයි ඇවිල්ලා ඔළුවට වෙඩි තියලා එයාගේ අම්මගේ කකුල් දෙක ගා තමයි මැරලා වැටලා තියෙන්නේ ඒ වගේ එයා කරපු හොඳ සේවයට එයාට හම්බෙච්ච ලංකාවේ මම ලංකාවෙන් එන්න හේතුව ඔන්න ඕකයි සහෝදරයා ඒ කියන්නේ මේ හේතුව තමයි අපි කොච්චර හොඳට මේ දේ කළත් අපට රැකවරණයක් සලස්සන්න රටේ නීතිය සමත් නැහැ රටේ ආරක්ෂාව සමත් නැහැ. ඒකයි ප්‍රශ්නේ. ඉතින් එතකොට හැමෝම අධෛර්යවත් වෙනවා. එහෙනම් අපිත් අනිත් මිනිස්සුගේ කරබාගෙන ඉමු. කොහට හරි ගිහිල්ලා මොනවා හරි දැක්කාම කියලා අපිත් කීයක් හරි සාක්කුවේ දාගෙන දැන් අනිත් PHI ලා එහෙම හිතුවොත් අයියෝ ඉතින් ඔය අපි කීයක් හරි සාක්කුවේ දාගෙන සද්ද නැතුව ඉමු බං නිකන් වෙඩි කන්නේ මොකටද කියලා.
ඔකයි වෙන්න පුළුවන් ඔව් දේ. බෞද්ධයේ මතය ඔව් වෙන්න පුළුවන් වෙන්නේ ඒ දේ තමයි. දැන් ඔව් ඇත්තට දැන් මේ රටේ වෙලා තියෙන්නේ ඒක තමයි. දැන් මේ රටේ මට පේන්නේ අර නීතිය ආරක්ෂා කරන්න තියෙන කට්ටියකින් නීතිය ආරක්ෂා කරන්න තමයි අපිට වෙලා තියෙන්නේ. හරියට හරි. ඔව්. හොඳයි. ඔයාලට බොහොම ස්තුතියි. ඔයාගේ මිත්‍රයා සම්බන්ධයෙන් ඔයාලට විශාල කනගාටුවක් තියෙන බව මට තේරුණා කලින් කතාවේ. ඉතින් අපට මේ තියෙන තත්ත්වය වෙනස් කරනවා හැරෙන්න එකනේ ප්‍රජාතන්ත්‍රවාදීව මේ තියෙන தත්ත්වය වෙනස් කරලා හොඳ රටක් නිර්මාණය කරගන්නවා හැරෙන්න මේ වගේම පරිගන්න තියෙන එකම ක්‍රමය ඕකයි. ඉතින් ඒක නිසා මේ මරණය අහපු දැකපු රොෂාන් ගැන දන්න නොදන්න සියලු දෙනාම හොඳින් අදිස්ථානය කරගන්න මේ කාලකන්නේ මජර ක්‍රමය වෙනස් කරන්න ඕනි. එහෙම නැත්නම් අපිට මේකෙන් ගොඩේමක් නැහැ. කාටවත් රස්සාවක්වත් කරන්න හම්බෙන්නේ නැහැ. ඒක තමයි හේතුව. හොඳයි සහෝදරයා, බොහොම ස්තුතියි. එහෙනම් අපිත් එක්ක මේ විස්තර ටික කියන්න. බොහොම ස්තුතියි සර්. දැන් එතකොට මං විශ්වාස කරනවා ඔහුව, ඔහුගේ වචනය මං විශ්වාස කරනවා, ඔහු කියන විස්තරේ මං විශ්වාස කරනවා. එහෙම කෙනෙක් වෙනුවෙන් එහෙම නිකන් බොරුවට බොරු කියන්න බෑනේ. සාමාන්‍යයෙන් කෙනෙක් මුලේ ඉඳලම එන එකක් තමයි සෑහෙන කාලයක් ගියාට පස්සේ ඒක වෙනස් කරන්නේ නැහැනේ මිනිස්සු. දැන් අපි එක එකගෙන් එක එකව ගත්තේ නැහැනේ. අපිට ආපු ඒවා ලක්ෂ ගණන් කෝටි ගණන් ආපු ඒවා, වාහන, ලැප්ටොප්ස් වෙන්න පුළුවන්, ගෙවල් වෙන්න පුළුවන්, සල්ලි වෙන්න පුළුවන්. අපි මුකුත් ගත්තේ නැහැනේ. අපි පාවල් දුන්නේ නැහැනේ. අපි පාවල දෙන්න නැතුව අපි මේ ගමන ආවා. රටේ ගෙදරවත් ඉන්න බැරුණා අන්තිමට ආවා එන්න වෙන රටකට. ඒ කමන්නේ හොරකම් කළා නෙමෙයිනේ. හරි, මං හොඳාකාරවම දන්නවා ඔය කිලින් ස්ප්‍රේ එකට අපි වහු වෙනවා අනිවාර්යෙන්. හිටියන ඉතින් මං හිතන්නේ දැන් අපිට අහන්න තියෙන්නේ දැන් ඉසලා කාරණා දෙකක් මං කිව්වනේ. හරි, අපි ඒකත් එහෙමම තියමුකෝ ටිකක්. පරීක්ෂණ සිද්ධ වෙනවනේ. හැබැයි බොරුවට මිනිස්සුන්ට චෝදනා දාලා අරේ මේ මෙයාට මෙහෙම එකක් තියෙනවා ඒකින්ද තමයි මෙයාව මරලා තියෙන්නේ කියලා එහෙම ඒවා ගේන්න එපා. හොඳේ එන ගාන අපරාධ ඒවා මිනිසුන්ගේ මේ එහෙම හොඳ චරිතවත් විදියට තමන්ගේ රැකියාව කරපු මිනිස්සෙකුට අවසානයේ ඔහුගේ මරණයෙන් පස්සේ බොරු චෝදනා එල්ල කරන්න නම් එපා. නීතියෙන් අර නීතිය රටේ රැකෙනවයි කියලා කියන එක පෙන්නන්න. එහෙම ඒවත් කරනවනේ. දැන් පුටින් පුටින්ව සුද්ධ කරන උන් ගත් දෙනෙක් අපිත් එක්ක කතා කර කර අපිට කමෙන්ට්ස් කර කර පුටින් කී දෙනෙකුට වහ දීලා තියෙනවද කියලා දන්නවද නැහැ. නොචෝ ද මොකද ඒකට කියන්නේ වහ ක්‍රමයට. ඔය ලෙන්කෝ කියලා හිටපු යුක්‍රේනයේ ඔය සෙලෙන්ස්කිට ඉස්සෙල්ලා හිටපු ජනාධිපති, ඒ මනුස්සයාගේ මූණේ ස්වභාවය බැලුවාම එදා සහ අද තේරෙනවා ඔහුටත් වහ දීලා තියෙනවා. ඔය දැන් මේ ළඟදි ඝාතනය කරපු ඇලෙස්කි නෙවල්නි ඔහුටත් වරක් වහ දීලා මරා ගන්න බැරි වුණා. අවසානයේ ඌ අත්තඩංගුවට අරන් හිරේ තියාගෙන වහ දීලා මැරුවා කියලා තමයි දැන් මුළු ලෝකෙම චෝදනා කරන්නේ පුටින්ට. පුටින් කියන්නේ අපරාධකාරයෙක්, මිනිමරුවෙක්, ම්ලේච්ච මිනිහෙක්. එයාගේ මරණය පාරේ සිද්ධ වෙන්නේ අපි දන්න ලෝක ධර්මය අනුව. ඒ හින්දා මම මේ කතාවට ආවේ නීතියෙන්වත් රැකවරණයක් නැත්තම් මිනිසුන්ට වැටත් නේරත් ගොයන් කානම් කාට පවසන් ඒ අමාරුව කියලා කතාවක් තියෙනවා ජනසුති. ඒක ඒ හින්දා මිනිසුන්ට රටේ මිනිසුන්ට නීතියේ ආරක්ෂාවේ රැකවරණය නැත්තම් ඒ මිනිසුන්ට රස්සාවක් කරගන්නත් බෑ, එදිනදා ජීවත් වෙන්නත් බෑ. අපි නම් කමන්නේ අපි දේශපාලනය කතා කරලා කියමුකෝ. දේශපාලනය කියන්නේ ඒක ටිකක් ජරාජීර්ණ සබ්ජෙක්ට් එකක් නේ. අපි හරියට කතා කළාට හරියට කරන මිනිස්සු හිටියට විනාශ වෙච්ච එකක් නේ. එතකොට ඒකේ එක කට්ටියකට පාක්ෂිකව කතා කළාම අනික් එවුන් වෙඩි තියනවා කියන එක අහන්න දෙයක් නැහැ නේ. හැබැයි මේක එහෙම එකක් නෙමෙයිනේ. මේ PHI කෙනෙක්. ඈ PHI කෙනෙක් කියන්නේ කවුද? Public Health Inspector. මහජන සෞඛ්‍ය පරීක්ෂක. ඒ වගේ මිනිස්සුෙකුට රස්සාව කරලා ජීවත් වෙලා ඉන්න බෑ කිව්වා. ඉතින් ওই රටේ ගැන ওই නීතිය ගැන අපිට කියන්න එපාටි රණල්ලස් සහ ඊනියා පොලිස්පති තම්සල දෙන්න ඉස්සෙල්ලා ගිහිල්ලා නීතියට බාර වෙනවා. ඊට පස්සේ තමයි රටේ නීතිය හදන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි හැබැයිම කනගාටු වෙනවා මේ මරණය සම්බන්ධයෙන්. හේතුව ඒ ඝාතනය සම්බන්ධයෙන් අපේ සම්පූර්ණ මේ ඝාතනය හෙලා දකිනවා සහ ඒ ඝාතකයන්ට අපි කියනවා තොපි මිනිසුනේ මේ තිරිසන්නු.
තිරිසන්නු තොපි තොපි වගේ තිරිසන්නුන්ට බයයි අපි තොපිට මේ රට දීලා යන්නේ නැහැ අපි මේ රට අනිවාර්යයෙන්ම හරි විදියට වෙනස් කරනවාමයි